මොටර රථය පදවන්න වගේම මොටර රථය ගමන් ගන්න පිරිසට අවශ්‍ය වෙන්නේ තමන්ගේ ගමනාන්තයට නිදහසේ යන්න. ඉතින් මේ නිදහසට බාධා කරමින් කාලයත් එක්ක වෙන්න පුළුවන් එමන්ත හදිසියේ ඇහෙන විවිධ ශබ්දබද දෙදරින් අපිව බියටපත් කරනවා, අපිව සංසුන් කරනවා. ඉතින් අද මම හිතුවා පෙට්‍රල් එන්ජින් එකක් ඇතුලෙන් ලෝහ පටි ටිකකට මිටියකින් තට්ටු කරනවා වගේ හඬක් ඇහෙන මේ අසාමාන්‍ය ක්‍රියාවලිය ගැන කතා කරන්න. සාමාන්‍ය ව්‍යවහාරයේ ඉග්නිෂන් ගහනවා කියලා හඳුන්වන ඉග්නිෂන් of detonation කියන්නේ මොකක්ද? ප්‍රීග්නිෂන් කියන්නේත් මේ ඉග්නිෂන් of එකටමද? මොනවද මේකට බලපාන ප්‍රධාන හේතු? සහ මේ හේතු බලපාන විදිහ ගැන ටෙක්නිකලිව අද අපි කතා කරමු. ඉතින් වාහන වලට ආදරය කරන වාහන ගැන උනන්දු වෙන රත්ගාය තියෙන හැමෝටම ආරාධනා කරනවා මචං කියලා YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න කියලා. අපි මුලින්ම බලමු සාමාන්‍ය පෙට්‍රල් එන්ජින් එක දහන ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ කොහොමද කියලා. මේ තියෙන සාමාන්‍ය 4 stroke පෙට්‍රල් එන්ජින් එක. ඉතින් සක්ෂන් ස්ට්‍රෝක් එකේදී පිස්ටන් එක පහළට ගමන් කරනවා. ඒ වෙලාවේදී ඉන්ලට් වැල්ව් එක විවෘත වෙලා ඒ හරහා එයා ෆුල් මික්ස් එක ඇතුළට පිරෙනවා. කම්ප්‍රෙෂන් ස්ට්‍රෝක් එකේදී පිස්ටන් එක ඉහළට ගමන් කරනවා. ඒ වෙලාවේදී වැල්ව් දෙකම වැහෙනවා. කම්ප්‍රෙෂන් ස්ට්‍රෝක් එක අවසානයේට ළඟා වෙද්දී ස්පාර්ක් ප්ලග් එකෙන් මේ කම්ප්‍රෙස් වුණු එයා ෆුල් මික්ස් එක දහනය කරනවා. ඒ මිශ්‍රණය දහනය වෙනකොට සිලින්ඩර් එක ඇතුලේ පීඩනය වැඩි වෙලා පිස්ටන් එක වැඩි බලයකින් පහළට ගමන් කරනවා. ඊට පස්සේ පිස්ටන් එක නැවත උඩට එනකොට එක්සෝස් වැල්ව් එක විවෘත වෙලා ඒ දහනය වුණු වායුව එක්සෝස් වැල්ව් එක හරහා පිට වෙලා යනවා. එහෙනම් දැන් බලමු ඉග්නිෂන් නොක් එකක් සහිත පෙට්‍රල් එන්ජින් එක දහන ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ කොහොමද කියලා. සක්ෂන් ස්ට්‍රෝක් එකෙන් පස්සේ කම්ප්‍රෙෂන් ස්ට්‍රෝක් එකේ අවසානයට ළඟා වෙනකොට ඔයාලට පේනවා ඇති ස්පාර්ක් ප්ලග් එකෙන් ලබා දෙන පුලිංගුවට අමතරව තවත් ස්ථාන වලින් සංදහනයක් ආරම්භ වෙනවා. ඉතින් මේ හැම තැනින්ම තාප තරංග, පීඩන තරංග නිකුත් වෙනවා. මේ දේවල් එකට ඝට්ටණය වෙනවා. එතකොට මේ ඉන්ධන වායු මිශ්‍රණය දහනය වෙනුවට පිපිරීමකට ලක් වෙනවා. ඒ අධිකම්පනය තමයි අපිට මිටියකින් ලෝහ පටි ටිකකට තට්ටු කරනවා වගේ හැහෙන්නේ. ඉතින් ඒ දේ තමයි ඉග්නිෂන් නොක් කියලා හඳුන්වන්නේ. 1914 නොවැම්බර් වල ලොජ් බ්‍රදර්ස්ලා හොයාගන්න කම්බක්ෂන් චේම්බර් එක තුල පීඩනය සහ උෂ්ණතාවය වැඩිවීම තුලින් මේ ඉග්නිෂන් නොක් එක එහෙම නැත්නම් ඩෙටනේෂන් එක ඇති වෙනවා කියලා. ඉතින් අපි දැන් බලන්න ඕනේ සිලින්ඩර් එක ඇතුලේ මේ විදිහට පීඩනය සහ උෂ්ණත්වය බලපාන්න මොනවද තියෙන හේතු කියලා. මේ සාමාන්‍යයෙන් අපි දන්නවා කම්බක්ෂන් චේම්බර් එක තුල පීඩනය සහ උෂ්ණත්වය ඉහළ යනවා. ඉතින් මෝටර රථ නිෂ්පාදකවරු මේ නොක් එකක් ඇති වෙන්න තියෙන උෂ්ණත්වයට වඩා පහළ මට්ටමකින් මේ උෂ්ණත්වයේ පීඩනය තියාගන්න මොනවද යොදාගෙන තියෙන උපක්‍රම? එහෙම තිබියදිත් ඇයි මෝටර රථ මේ විදිහට නොක් වෙන්නේ? මොනවද අපි අතින් සිදුවෙන වැරදි කාලයත් එක්ක සිදුවෙන වෙනස්කම් මොනවද? අපි එතනින් පටන් ගමු. හයි කම්ප්‍රෙෂන් රේෂියෝ එකක් සහිත එන්ජින් එක එයා ෆුල් මික්ස් එක දහනය වෙන්න තියෙන පරිමාව අඩුයි. පරිමාව අඩුයි කියන්නේ එතන පීඩනය වැඩි. ඉතින් මේ හයි කම්ප්‍රෙෂන් රේෂියෝ එකක් තියෙන එන්ජින් වල ලැබෙන හෝස් පවර් එක වැඩි. ඒ නිසා තමයි අද වෙනකොට ගොඩක් ලක්සරි වෙහිකල් වලට ස්පෝර්ට්ස් කාර්ස් වලට මේ වගේ හයි කම්ප්‍රෙෂන් රේෂියෝ එකක් තියෙන එන්ජින් භාවිතා කරන්නේ. දැන් අපි ටිකකට කලින් කිව්වා වැඩි පීඩනයක් කියලා කියන්නේ එතන නොක් එකක් ඇති වෙන්න පුළුවන් කියලා. ඉතින් අනිත් දේ තමයි මේ විදිහට වැඩිපුර පීඩනයක් තියෙනවා කියලා කියන්නේ ෆුවල් එකත් ඉක්මනට දහනය වෙන්න පුළුවන්. ඒ කියන්නේ ඒක නොක් එකක් ඇති වෙන්න පුළුවන්. ඒ නිසා මෝටර රථ නිෂ්පාදකවරු හිතුවා මේ ෆුවල් එක ටිකක් පරක්කු වෙලා දහනය කරොත් මේකට විසඳුමක් ලැබෙනවා කියලා. ඒ නිසා මේ ඔක්ටේන් අගේ වැඩි, ඒ කියන්නේ අපි ඔක්ටේන් අගේ වැඩි වෙන්න දහන ගුණය තමයි පමා කරන්නේ. ඒ නිසා වැඩි ඔක්ටේන් රේන්ජ් එකක තියෙන ෆුවල් එකක් භාවිතා කරන්න ඕන නිර්දේශ කරනවා මේ වගේ හයි කම්ප්‍රෙෂන් රේෂියෝ එකක් තියෙන එන්ජින් වලට. ඔයාලටත් නිර්දේශ කරලා තියෙන්නේ වැඩි ඔක්ටේන් රේන්ජ් එකක් තියෙන ෆුවල් එකක් නම් අනිවාර්යෙන් මේ දේ භාවිතා කරන්න ඕනේ. නැත්නම් වගේ පෙට්‍රල් එන්ජින් එක නොක් කරන්න පටන් ගන්නවා. ඒ වගේම තමයි ඔයාලට නිර්දේශ කරලා තියෙන්නේ අඩු වගේකින් යුත ඔක්ටේන් රේන්ජ් එකක් නම් ඔයා වැඩි ඔක්ටේන් රේන්ජ් එකක් භාවිතා කිරීම අනිසි දෙයක්, මුදල් නාස්ති කිරීමක් කියන දේ ඔයාලට වැටහෙනවා ඇති. සාමාන්‍ය මේ විදිහට කාබන් තැම්පත් වෙන්නේ ගොඩක් හයස් මයිලේජ් දුවපු වාහනවල, එහෙමත් නැත්නම් ෂෝට් ඩිස්ටන්ස් දුවපු වාහනවල. ඉතින් කාබන් තැම්පත් වීම නොක් එකක්
ඇති වෙන්න බලපාන විදි දෙකක් යටතේ මම ඔයාලට විස්තර කරන්න. පළවෙනි දේ තමයි මේ විදිහට කාබන් තැන්පත් වුනහම දහන ක්‍රියාවලියේදී මේ කාබන් ගිනියම් වෙන්න රත් වෙනවා. එතකොට මේ ස්පාර්ක් ප්ලග් එකෙන් පුලිඟුව ලබා දීමට පෙර මෙයාලා දහනය වීමක් සිද්ධ වෙනවා. ඒකට මෙතනදී වෙන්නේ ප්‍රී ඉග්නිෂන් එකක් සිදුවීම. ඉතින් මුලින්ම මම කිව්වා ගොඩක් අය හිතනවා මේ ප්‍රී ඉග්නිෂන් සහ නොක් එක කියන්නේ දෙකම එකක් කියන දේ. ඔයාලට පැහැදිලි වෙන්නේ නැති ප්‍රී ඉග්නිෂන් එක හේතු වෙනවා නොක් එකක් ඇති වෙන්න. දෙවෙනි ක්‍රමය තමයි මේ විදිහට කාබන් බැඳෙනවා කියලා කියන්නේ දහන ක්‍රියාවලිය සිද්ධ වෙන දහන කුටීරේ පරිමාව අඩු වෙනවා. මම මුලින් කිව්වා වගේ පරිමාව අඩු වෙනවා කියන්නේ එතන පීඩනය ඉහළ යනවා. ඉතින් මේ තුලින් එතන පීඩනය ඉහළ යාම තුලින් නොක් එකක් ඇති වෙන්න පුළුවන්. කූලන්ට් වල අඩුවීමක් එහෙම නැත්නම් රේඩියේටර් ෆෑන් එක වැඩ කරන්න රේඩියේටර් එකේ ලීක් එකක් වෙන්න පුළුවන්. තර්මෝස්ටැට් එක වෝටර් පම්ප් එකේ ප්‍රශ්න මෙන්න මේ වගේ දේවල් නිසා එන්ජින් එක ඕවර්හීට් වෙන්න පුළුවන්. එන්ජින් එක ඕවර්හීට් වෙනවා කියන්නේ එයාෆුල් මික්ෂර් එක ඇතුළට එන ගමන් මාර්ගයේ ඉන්ලට් මැනිෆෝල්ඩ් එක ඉන්ලට් වැල්ව් මේ කම්බක්ෂන් චේම්බර් එක තදින් උණුසුම් වෙනවා. මේ නිසා ඉන්ධන වායු මිශ්‍රණය කම්ප්‍රෙෂන් ස්ට්‍රෝක් එකේදී තව දුරටත් උණුසුම් වෙනවා ප්‍රසාරණය වෙනවා. මේ තුලින් ඒ සිලින්ඩර් එක ඇතුලේ තියෙන පීඩනය ඉහළ යනවා. මේ තුලින් එන්ජින් එක නොක් කරන්න පටන් ගන්නවා. සාමාන්‍යයෙන් පිස්ටන් එක TDC සීමාවට එන්න කලින් මිශ්‍රණය දැවීමට ආරම්භ වෙන විදිහට තමයි ඇඩ්වාන්ස් කෝණය තියන්නේ. ඉතින් ඒකෙන් බලාපොරොත්තු වෙන්නේ මිශ්‍රණයේ කොටසක් දහනය වෙමින් පිස්ටන් එක ඉහළට එන්න. එතකොට අවසානයේට දැවෙන කොටස පීඩනයකට ලක් වෙන නමුත් නොක් එකක් වෙන්න තරම් පීඩනය ඉහළ යාමක් සිද්ධ වෙන්නේ නැහැ. ඉතින් ඒ සීමාවටත් කලින් දහනය ආරම්භ වුණොත් පිස්ටන් එක ඉහළට එනකොට මිශ්‍රණය සම්පූර්ණයෙන්ම දහනය වෙලා පීඩනය ඉහළ යනවා. එතකොට මෙතනදී ඉග්නිෂන් නොක් එකක් ඇති වෙනවා. ඉතින් මෙතනදී හේතු වෙන්නේ ප්‍රී ඉග්නිෂන් එක තමයි නොක් එක ඇති වෙන්න. ස්පාර්ක් ප්ලග් එක heatrange එක කියලා කියන්නේ ස්පාර්ක් ප්ලග් එකේ තියෙන ඉලෙක්ට්‍රෝඩස් වල තියෙන උණුසුම. සාමාන්‍ය හයි කම්ප්‍රෙෂන් රේෂියෝ එකක් තියෙන එන්ජින් එකකට භාවිතා කරන්නේ අඩු හීට් රේන්ජ් එකක් තියෙන ස්පාර්ක් ප්ලග් එකක්. මොකද වැඩි පීඩනයක් තියෙන එකකට ඔයා වැඩි හීට් රේන්ජ් එකක් තියෙන ස්පාර්ක් ප්ලග් එකක් භාවිතා කරනවා කියලා කියන්නේ ඉලෙක්ට්‍රෝඩත් තදින් උණුසුම් වෙනවා. ස්පාර්ක් ප්ලග් එකේ පුලිඟුව ලබා දෙන්නත් කලින් ඉන්ධන වායු මිශ්‍රණය දහනය වීමක් සිද්ධ වෙනවා. ප්‍රී ඉග්නිෂන් එකක් සිද්ධ වෙනවා. මෙතනදී ප්‍රී ඉග්නිෂන් එක තමයි හේතු වෙන්නේ නොක් එකක් සිද්ධ වෙන්න. ඉතින් ඔය අනිවාර්යයෙන්ම නිවැරදි හීට් රේන්ජ් එක සහිත ස්පාර්ක් ප්ලග් එකක් භාවිතා කරන්න ඕනේ. ඉතින් මේ විදිහට දිගින් දිගටම එන්ජින් එක නොක් වෙනවා කියලා කියන්නේ පිස්ටන් එක ඩැමේජ් වෙන්න පුළුවන්. පිස්ටන් වල ඒ ඩැමේජ් වෙන යකඩ කුඩු එන්ජින් ඔයිල් වලට කලවම් වෙන්න පුළුවන්. ඉතින් ලොකු හානියක් වෙන්න තියෙන ඉඩ කඩ වැඩි නිසා එන්ජින් නොක් එකක් දැනෙනකොට ඔයාලට පුළුවන් වෘත්තීය කාර්මිකයක හමු වෙන ඔවුන්ගෙන් උපදෙස් ලබා ගන්න. මම විශ්වාස කරනවා මේ කරුණුත් ඔයාලගේ කාර්මික දැනුමට එකතු කරගන්න ඇති කියලා. ඉතින් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න, share කරන්න කියලාත් මතක් කරනවා. ඔයාලගේ අදහසත් මට comment කරන්න. ඉතින් ඉක්මනටම අපි අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.